අප අවට ඇති මේ සුන්දර ලෝකය දෙස බලන්න. මේ හැම දෙයක්ම කොතරම් අලංකාරද? මේ සුන්දර ලෝකය බිහි වුණේ කොහොමද කියලා ඔබ දන්නවද? මුළු විශ්වයේම මැවුම්කරු සහ ආධාරකරු වන්නේ දෙවියන් වහන්සේ. උන් වහන්සේගේ අපරිමිත ආදරය නිසා මේ ලෝකය අප වෙනුවෙන් මැවූ සේක. ශුද්ධ බයිබලයේ උත්පත්ති 1:1-31 දක්වා කොටසට අනුව දෙවියන් වහන්සේ ආලෝකය, අහස, පොළව, මුහුද, හිරු සඳු තාරකා සියලුම සතුන් සහ අවසානයේ මිනිසා මැවූ ආකාරය විස්තර කෙරේ. දෙවියන් වහන්සේ මැවූ මේ ලෝකය ඉතා යහපත්ය. එය රැක බලා ගැනීම සහ ආරක්ෂා කිරීම අප සැමගේ වගකීමකි. අපි මේ ලෝකයට ආදරය කරමු, මැවුම්කරුට ප්‍රශංසා කරමු. දෙවියන් වහන්සේ මැවූ ලෝකය මනහරය. අපි සැම විටම දෙවියන් වහන්සේට විශිෂ්ට ස්තුති දෙමු. සාමාර්ථ උදෙසාම වෙහෙසෙන සිසුන් සඳහා පදනම ප්‍රකාශන.